හායි බොක්කලා සාදරයෙන් පිළිගන්නවා ඩයිට් එකක් අපේ YouTube channel එකට. අද අපි හදන්න යන්නේ ලස්සන වෙසක් කෝඩුවක්. ඇත්තටම කිව්වොත් මේක හදලා තියෙන්නේ කාඩ්බෝඩ් වලින්. එහෙනම් අපි ගිහිල්ලා බලමු කොහොමද මේක හදන්නේ කියලා. කොහොමද? වෙසක් කෝඩුව හොඳයිද? මං හිතන හොඳ ඇති කියලා. එහෙනම් මේ ළඟ එන වෙසක් මංගල්‍යයට ඔයත් මේ වෙසක් කෝඩුව හදලා බලන්න. මේ වගේ ලස්සන DIY වීඩියෝස් බලන්න ඕගොල්ලන් කැමති නම් අපේ ඩයිට් එක හබ් YouTube channel එක subscribe කරලා connect වෙලා ඉන්න.
අමතක නොකර අපිව Facebook, TikTok වල ෆලෝ කරන්න අමතක කරන්න එපා. එහෙනම් හැමෝටම ජය වේවා. පරිස්සමෙන් ඉන්න.